Hello friends, welcome back to another gameplay videos. ඔන්න ඉතින් මචං අද ප්ලේ කරන්න යන්නේ Free Fire. හරි මචං, ඉතින් Free Fire ගහන්න තමයි යන්නේ. ඉතින් මචං කාලෙක ඉඳන් ගහන ගේම් එකක්. ඒ වුණාට මම මචං O level නිසා ඩිලීට් කරලා තිබ්බේ. හරි බං, ඉතින් දැන් ඉතින් ගේම් එක ඩවුන්ලෝඩ් කරා. මොකද මචං මං සබ්ස්ක්‍රයිබ්ලා 100 ගැහුවා. හරිද? සබ්ස්ක්‍රයිබ්ලා 100 ගැහුවා. ඒකේ සතුටට උඹලාට Free Fire ගේන්න හිතුවම ඉතින් මචං දැන් ගත්තා. අරගෙන මේ ඇකවුන්ට් එකේම හදාගත්ත විතර මොනවා තියෙනවද කින්ද මන්ද කිසි දෙයක් දන්නේ නෑ මචං. මොනවා නම් සුපිරියක් කියලා තියෙනවා. සුපිරියක් නෙවෙයි බං, චාටර් වෙලා තියෙනවා ගේම් එක. බලන්න ඉතින් මොනවා කරන්නද? ඉතින් කොල්ලෝ අපි අද කස්ටම් එකක් ගහන්න හිතාන තමයි ආවේ. උඩ කාලෙකින් දෙන ඉඳ කස්ටම් එකක් දෙන්න හිතාගෙන ආවේ. මොනවා වැඩන්නේ. හරි මචං, ඉතින් අපි කස්ටම් එකක් හදලා බලමු. මචං ඔක්කොම වෙනස් වෙලා තියෙන. ඉතින් මචං ටොප් අප් පාරක් එහෙම දැම්මා. බලමු ඉස්සරලාම මුන්ගේ වට යන්න. එක්සිට්ස් මචං, එහෙනම් අපි දාලා බලමු. හරියට හරි මචං, ඉතින් ඔන්න පළවෙනි කස්ටම් එක අපේ. හරි මචං, ඉතින් ගොඩ කාලෙකින් ගේම් එක කරගෙන ප්ලේ උත් දැන් හරියට නැතුව ඇති. අපි ගහලා බලමු ඉතින්. ඔක්කොම ඩවුන්ලෝඩ් කරන සෙටින් හදාගෙන ඔක්කොම කරගත්තා විතරයි මචං. හරි මචං, ඉතින් අවුලක් නෑ. කොහොමද මචං පාන්දර 4ට මං ඉස්කෝලේ යන්න නැගිටිද්දි ඇවිල්ලා තිබ්බා මචං Y2 studio එකෙන් මොකද බං ඒකට කියන්නේ නොටිෆියා. ඒක තිබ්බා මචං සබ්ස්ක්‍රයිබ් 100 මොකද්ද සීන් එක? මං ඉතින් ඒක එබ්බුවා. එබ්බද්දි තමයි දැක්කේ මචං සබ්ස්ක්‍රයිබ් කරලා 100 වෙලා තියෙනවා මම. හරි බං, ඉතින් සබ්ස්ක්‍රයිබ් කරපු හැමෝටම ස්තුතියි. ඉතින් මචං දිගටම සෙට් වෙලා ඉන්න කියන්න තියෙන්නේ. යාළුවන්ට ෂෙයා කරලා මගේ චැනල් එකත් එක්ක දිගටම සෙට් වෙලා ඉන්න කොල්ලෝ. කොහෙද බං? ආ මේ පැත්තෙන් යනවා. අම්මට සිරියක් ඔ මේ ප්ලේයින් නෑ බං, පේනවද උඹලාට? ඉතින් මචං මං ඩ්‍රීමින් රිස්ක් ගන්න කියලා දන්න ඕනේ උඹලා. හරි හරි මචං, පළවෙනි ඩැමේජ් එක මගෙන් ගියා. එක 51යි ගියේ මචං. මේ බලපංකෝ මචං ප්ලේයින් නෑ මචං. ඉතින් කොල්ලෝ ඉතින් මචං ප්‍රයිම් ලෙවල් 3 හිටියේ. 3 හරි 2 හරි හිටියේ මචං. මූ ඩෙසර්ට් විතරක් ගහන එකේ බං චොටි ගහන්න බැරිද බං උඹට? අඩෝ ෂොට් එක. ඉද්දකින් බං අඩෝ වදින්නේ නෑ බං. අර බලපංකෝ. කඩපං ගෙඩියෝ මේකේ. හරි හරි ඌ කැඩුවා. ඉතින් මචං ඉතින් අවුලක් නෑ අපි ප්ලේ එක. බං හැංගීම උත්තර කරන අම්මට සීරියන්ට වැදුනා නේද? අඩෝ එතන ලැග් වුණා. එහෙම වැදුනා මචං අරුගේ ෂොට් එක. හරි මචං, ඉතින් පළවෙනි වටේ ඔහොම අපි පරාජයට පත් වෙනවා. බලමු දෙවෙනි වටේ. උඹ දැක්කද? ඉතින් අර ප්‍රයිම් ලෙවල් 7 හරි 8 හරි එකෙක් හිටියේ. ඒත් තරම් පාරට පෙන්නුවේ මචං. යකෝ ඒ වගේ එකෙක් එක ගහනවා කියන්නේ මං මොකෙද්ද බං? මේ අවුරුදු ගානකින් ගේම් එකට ඇවිල්ලා. අපිට පුළුවන් ද බං එහෙම වැඩ දාන්න? කොහමද බං බින්දුවෙන් කන්නේ බින්දුවෙන් කන්නේ මං උඹලට පොරොන්දු වෙනවා බින්දුවෙන් කන්නේ. උඹ පොඩ්ඩක් පොඩ්ඩක් හුරු වෙනකන්. මේ බලපන්. දැන් වදින්නේ නෑ මචං සාමාන්‍ය කලින් වැදුන ගානට. උගේ මූව්මන්ට් උත් නෑ බං, මගේ මූව්මන්ට් උත් නෑ, උගේ මූව්මන්ට් උත් නෑ. අම්මට සිරි ලැග් වෙනව නේද? ඒ ලැග් වෙනවා බල්ලෝ. අඩ මොනවත් ඔය කරන්නේ? දැන් නම් ගානව කරපන් ආවා. මචං ඌ ඉවරයි. එක්ක ඌ ඉවර නෑ, දැන් මං ඉවර නෑ. අම්මට සිරි මට වැදුනා නේද? හරියට හරි මචං, ඉතින් අපි දෙන්නක් අපි කොල්ලෝ ටික කාගෙන යන්නේ නෑ. ඉතින් ආයේ කවුලක් නෑ. හරි ඔක කාලා දාන්නත් බයයි බං. උඹලා එක එක කතා කියනවනේ බං. ආයෙ චොටි පාරක් ගහලා බලන්න. අඩෝ මැක්ස් කරන්න බැයිද? අඩෝ ඉතින් ආයෙ චොටි මැක්ස් කරන්න දෙන්නේ නෑ අපිට. ගන්න ලවුලක් තිබ්බත් දන්නේ නෑ නේ බං. දැන් ගහමුකෝ බලන්න. අඩෝ වදින්නේ නෑ බං, බලපංකෝ ලැග් වෙනවා. ලැග් වෙනවා උඹලට පේනවද දන්නේ නෑ ඉතින් ලැග් වෙනවා කියලා. ඔයගොල්ලන් කොහොම හරි මං එක වටයක් හරි ගහ ගන්න මචං. ඒක තමයි නම්බුව බේරා ගැනීම. කෝ බින්දුවෙන් කාලා YT එකට දාන්න ලැජ්ජ නැති කියන ලැජ්ජ නැති එකෙක් කියලා හිතුවද? හරි මචං ගැහුවා මචං එක බුලට් එකයි පාවිච්චි කරේ. දැන් ඕකේ නැති පැනල් ද කොහෙද කියලා නේ. අඩෝ පැනල් බං ගානවත් දන්නේ නෑ. අනේ මේ පිස්සුද බං එහෙම ගහන ගහන හැම එකටම පැනල් ගහන උඹලා ලැජ්ජ නැද්ද බං?. ඕ ඔය ගහන එකා මගේ වීඩියෝ බලනවා නම් උඹට මේ තරේ දෙන නිවේදනයයි. මං පැනලා නෙමෙයි යකෝ. ඔය කුණාටු දාලා කිව්වම තමයි ලස්සන බං. අඩ ගන්න ලාවුලක් තිබිලා තියෙන්නේ බං. දෙකනේ දැන් වැදුනා ඩෙසර්ට් පාර උගේ ඔලු ගලවන් යන එක බුලට් එක වැදුනේ මචං. හරි මචං, ඉතින් විභාගෙ ඉඳ මාස 3ක් විතර ගේම් එක ඩිලීට් කරලා තිබ්බේ මචං. ඊට පස්සේ සබ්ස්ක්‍රයිබ් 100 ගැව්වා සතුටට ගත්තා ගේම් එක උඹලට වීඩියෝ එකක් ගේන්න ඕනේ නිසා. හරි බං ඉතින් එළම කොල්ලෝ ඉතින් ගැම්මෙන් සෙට් වෙලා ඉන්න. හරි බං ඉතින් මං මේ මැච් එක ගහගෙන යන අතරේ ඔයාලා තාමත් වීඩියෝ ලයික් කරලා නැත්තම් කරුණාකර ගිහිල්ලා වීඩියෝ ලයික් පාරක් දාගෙන එන්න. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. කවුද බං ශශීද කවුද නේ කියන්නේ බං ඔය? අම්මට දෙපාර රූට් එක විතරක් අඳිනවා මේ. අම්මට සිරියකෝ මූ එළියට එද්දි මේ කෙළිය නේද? හරියට හරි. මේ පාර ඌ සොටි අයින් කරලම දාලා ගිය බං. මූ මහා මූ එන වැඩ කියලා හිතන් ඉන්නවා. රස් එකට එන අපි සෝන් එක පොඩි වෙනකන් ඇංගිලා ඉමුද? ඈ මචං. MP40 ගහමුද බං? කක්කරයට මගුලක් ගහමු නේ බං. එයි එයි මං තියනවද පුංචි ළමයි. ඇටයක් කියන කුණු හarpයක් නෙමෙයි මචං. හරිද? කවුරු හරි ඔයාට ඇටයක් කියලා කියලා කුණු හarpයක් කියලා කිව්වොත් එහෙම ගහන්න එතන කනේ පාරක් උට උස්සලා පොලේ ගහන්න මං ආයෙ බය නැතුව කියපන් මං ගහන්න කිව්වේ කියලා. ඌටත් කියපන් ඊට පස්සේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. එතකොට ඌටත් මං මොන හරි කියලා දෙන්න. බය නැතුව කියපල්ලා. ඕල් කවරින් එක වදින්නේ නෑ නේද? දැක්කනේ මචං උඹට ඌට් පැකට ගහන්න පුළුවන් නම් මටත් ගහන්න පුළුවන් ඩෝ. ඉමෝට් දාමුද? ඉමෝට් දාලා කණ්ඩ වෙන්නේ බං මෙච්චර මේ කාලෙ ඉද්දි ඉමෝට් ලැජ්ජ නැතුව සි. හරි මචං ඔන්න මචං දෙකක් ගහලා ඉන්නේ ඈ. එකක් ගහලා ඉන්න කොහොම හරි බූයි එක ගලමු. කනේ මචං ඉතින් ආයෙ ටොප් අප් කරලා ගත්තා සුපිරි ඉමෝට් ටික මේ මේක මරුවා. පට්ට නරුටෝ සීසන් එකේ ආයේ ආයේ මේක ගත්තා මචං. ඒක න විකි මොකද්ද බං? විකි විල්ද නෑනේ. ලකි විල් නේ බං. හරි හරි ලකි විල් එකෙන් ආවේ ආයේ මේක තියෙන මචං. ඌව ගත්තේ මචං අර තියෙන්නේ මචං මේ මොකේද? ෂොප් කියන්නේ ෂොප් එකේ තියෙන්නේ. අන්න ඒකේ මචං එනවා 150ක ඩිස්කවුන්ට් එකක් දාලා අන් ඒ වගේ තමයි ඔය ඉමෝට් ටික ගත්තේ අනිත් ඒවා. එකක් ගත්තා නරුටෝ සීසන් එකෙන් ඇවිල්ලා. ඒකත් ලකි විල් එකක් වගේ එකට දුන්නේ. අම්මට දුවන් ඔය ඒ පාර 180ක් උස්සගෙන. අම්මට සිරි ඩෙසර්ට් පාර වැදුනා හොර වෙන්න. අම්මට සිරි වෙලා කොල්ලට සොරි වෙන අතරේ. බලපන් ඉතින් කවුද කෝල් එකක් ගන්නවා බං. වැඩක් නෑ බං මට වැඩක් නෑ. මං ලොකු වැඩකින් ඉන්නේ ඩිස්ටර්බ් කරන්න එපා ගහනවා දත් ටික බඩට යන්න. අඩෝ අපේ අම්මද දන්නේ නෑ මචං කෝල් ගත්තේ. කෝල් එක නම් වද දෙන්න එපා මිනිස්සුන්ට. අපි මේ වැඩ කරන අතරේ කෝල් එක නම් වද දෙන්න එපා නේ බං. දැක්කනේ මචං ඉතින් කොල්ලෝ කාලා හරි සතුටින් ඉන්නේ. සතුටින් ඉන්නේ නං මචං වෙන හේතුවක් නෑ. මූ මේ පැත්තේ නෙමෙයිද? මේ පැත්තේ වගේ තමයි. අඩෝ ෂි. අපි හයි ෂොටි පාරක් ගහලා බලමුද? කොහේ යනවද මන්ද මචං? දෙකේ ෂොටි මං හයි ෂොටින් ගහන්න ගියේ. දෙකේ ෂොටි එක කොහොමද මං අතට හයි ෂොටින් මං ගහන්න ගියේ. හරි මචං ඉතින් ඔලු කුඩු වෙලා යන්න හැදුනා දැක්ක නේද? උඹලට පුළුවන් නම් බං මට කොච්චර පුළුවන්ද? මූව්මන්ට් එක වැටෙන්නෙත් නෑ බං දැන් කලින් තිබ්බ තරම්. බටන් ටික ඉබෙන්නේ නෑ බං හරියට. ඇයි බං ගේම් එක ඩිලීට් කරාට පස්සේ ආසාවට ඔය ගහන කොල්ලොන්ගේ ෆෝන් වලින් ගැහුවා සෙටින් එකේ කියව හදාන. එව්වට හිමීට හිමීට ඈත් වෙලා මේ සෙටින් එක දැන් හුරු නෑ වැඩි. හුරුයි මේ සෙටින් එක මං හැදුවේ මචං හරිද? මේ සෙටින් එක මං හැදුවේ. මොනවාට පොඩ්ඩක් එහෙම කියලා තියෙන. එතකොට හරියට මූව්මන්ට් එක වැටෙන්නේ නෑ. ගේම් ගහන කොල්ලෝ ඉතින් දන්නවා ඇති. හරි බං ඉතින් ඔයාලා තාමත් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් චැනල් එක සබ් පාරක් දාන්න හැමෝම ගැම්මෙන් වීඩියෝ ලයික් පාරක් දාලා ගැම්මෙන් කමෙන්ට් එකක් දාලා ගැම්මෙන් සෙට් වෙලා ඉන්න චැනල් එකත් සමග අම්මට සිරි. මේ. මිගිරි ආවා කියලා මං දැක්කෙත් නෑ බං. ආයෙ චූටි පාරක් ගහමු මචං උගේ ඔළුව නැත්තම් පුට් වෙලා යන්නේ. තව මැසේජ් එකක් ආව මචං නොටිෆයි වෙන්න එපා. පේනවනේ මචං මං 11 වසරේ ඉන්නේ. 11 වසරේ කියන්නේ මචං මේ කවද්ද බං පෙබරවාරි 17 O level. අම්මට සිරි වැටුණා නේද? වැටුණා නේද? ආ. මං නම් වෝල් ගහන්නෙත් නෑ බං පිස්සා වගේ යනවා ඔහේ. අඩෝ 74 54 නේ බං වැදුනේ. අඩෝ මූ මැරෙන්නෙත් නෑ බං වදින්නේ නෑ බං ෂොට් එක. මොකක් හරි බග් එකක් තියෙනවා. බග් එක නේ බං ප්ලේයින් නෑ කියපන් නේ බං. ඔය ඌ ඇස් දෙක ඉස්සරහ යනවා මට පොට්ටයා පොට්ටයා වගේ මං යනවා මචං. අන්ධයා පොට්ටයා බීර මොකක් හරි එකක් කියපන් මචං. අඩෝ එයාට නම් සෑහෙන ලැබුණා ඈ. කාට දිනුම හම්බෙයිද? අම්මට උඩ සෝන් එක අම්මට උඩ සෝන් එකෙන් අර හෙට එද්දිම අරක කෙලියා නේද පිටිපස්සට. අඩෝ මගේ ගැහුවා නේද බං. අඩෝ පහයි තුනයි කොල්ලෝ අඩෝ තව දෙකයි තියෙන්නේ උට ඈ. එයාට අවුලක් නෑ කිසිසේත් සැලෙන්නේ නෑ. අපි MP40 කවුද බං? මිරිකලා මිරිකලා ඌව අවුස්සමුද? ගහමු මචං. සුදු වෙලා යන්න සොටි පාරක් ගහන්න ඕනේ මුට. මූ හිතන් ඉන්නේ මේ අපි තොත්ත බබෙක් කියලා මචං හරිද? අඩෝ ඔහොම ලැග් වෙද්දි නම් ගහන්න බෑ මචං මට ඇත්ත වශයෙන්ම කිව්වා. තාම මිස්ටර් පිල්ලා නෑනේ. එහෙනම් එච්චරයි මචං වීඩියෝ එක තියෙනවා. කො උඹ කියන්නේ ගේම් එක ගත්ත විතර මට නම් ස්ටෝරේජ් පිරුණා. ඉතින් මචං මම මේ සුපිරි ගේම් ටික රෙකෝඩ් කරලා තියෙන්නේ. රෙකෝඩ් කරලා තියෙන දාන්න විතර තියෙන්නේ. මේක අර සබ්ස්ක්‍රයිබර් 100 එක හපින්ද නිකන් විශේෂ ස්පෙෂල් ගේම් එකක් වගේ මං ගෙනාවේ. ඔව් බලපංකෝ බං ලැග් වෙනවා බං සි. උඹට පේනවද දන්නේ නෑ. කොහෙද බල්ලෝ අයියෝ? නැද්ද බං මට? ආ වැදුනා මචං. අඩෝ ලැග් වුණා බං. අඩෝ පින් එක යනවා නේ බං. 200 ගාන 82කට ආවා. අඩෝ වැදුනා බං. ඒක නම් මහා කරුමෙට ගියපු එකක් ඈ. දැන්වත් හොඳට හිටපන් යකෝ මට ගහගන්න මේ මැච් එක. අඩෝ දැන් ගල් කටස් එක වැඩක් නෑ කියන්නේ ඇත්තද? ගල් කටස් එක කියන්නේ මචං උඹට ගල් කටස් කියන එක දන්නවද දන්නේ? මේ තියෙන්නේ මචං M590 M590. අඩෝ ඒක වැඩක් නෑලු දැන් අර කලින් පුපුරන්නේ බං බෝම්බයක් වගේ ඒක නෑලු දැන්. ඇත්තද දන්නේ නෑ මචං කට්ටිය කියපු කතා තමයි ඉතින්. මාත් ඉතින් ගහලා බැලුවා උන්ගේ ෆෝන් එකෙන් ඉතින් ඇත්ත තමයි ඉතින්. බලන්න මොකක්ද තත්ත්වේ. මොකද්ද මං මේ ගේම් එකට වෙලා තියෙන්නේ නෑ බං. ඔය බලපන් ලැග් වෙනවා බුලට් දෙකක් ගියානේ. අඩෝ ෂොට් එක මචං. හරියට හරි මචං. අඩෝ ඉතින් අන්න එසේ මං පරාජයට පත් වුණා. අඩෝ පැරදුනා බං පැරදුනා අයියා නේ බං. යකෝ කැත කතා කියන්න එපා කොල්ලොන්ට බං. පරාදුනා තමයි බං ඉතින් ආයෙ මොනා කරන්නද? හරි මචං අපි කස්ටම් එක නම් ගැහුවා. හරිද මචං? ඉතින් ඒක කෑ මොනා කරන්නද? ඉතින් හරි අවුලක් නෑ. මම ෆ්‍රෙන්ඩ් එක ඇඩ් කරලා තියාගමුද? මේ ලැග් වෙලා තියෙන්නේ මචං. උඹලට පේනවද දන්නෙත් නෑ. උඹ ෆ්‍රෙන්ඩ් කෙනෙක් කියන්කෝ මචං. ඊළඟ පාර මං ප්ලේන් හදාගෙන උඹ උඹට දෙන්නම් නහුටටම යන්න. අඩෝ ගිල්ඩ් එකේ මාව අයින් කළා නෑ අඩෝ තාම. තාම ඉන්න අම්මට ගිල්ඩ් එකේ මිනිස්සු නෑ කියපන් ඉතින් අයින් කරන්නේ කොහෙන්ද? අම්මට ගිල්ඩ් වල දීලා නේ බං. නෑ මොනවද බං මේ තියෙන්නේ? ස්පෙෂල් අයිටම් ටිකක් තියෙනවා මට නම් වැඩක් නෑ ඉතින්. ගේම් එක අයින් කරන එකනේ බං. ඉතින් මචං දැන් විනාඩි 15ක් විතර ගිහින් තියෙන්නේ මචං. පිට අම්මා ලෝන් වොල්ෆ් හෙඩ්ෂොට්. ලැග් වෙනවා කොල්ලෝ, ලැග් වෙනවා. ලැග් වෙනකොට නම් කරන්න බෑ වැඩේ. මේ මැසේජ් ඔක්කොම ඩිලීට් කරපන්. එතකොට හරියයි. හරි ගියේ නැත්තම් ඉතින් මට කරන්න දෙයක් නෑ. ලැග් වෙන මචං ඉතින් මට අවුලක් නෑ බං, මේ උඹලට හරියට පේන්නේ නැතුව ඇති මචං. ඉතින් මචං මේ ලෝන් ඔෆ් හෙඩ්ෂොට් කියන එකෙන් දෙකක් විතර ගහලා යම් මචං. මම මර පින්නේ එකක් යනවා කොල්ලෝ. මූ ගෑහිලි කාරයෙක්ද දන්නේ නෑ මචං. අම්මා උට පින් එක නෑනේ. අයියෝ ඉතින් ඔකනේ කියන්නේ. ආ ඌ ගහනවා මට. අම්මා මටද පින් එක නැත්te උටද? හරි හරි දෙන්නටම නෑ වගේ. මං දෙකක් ගියා. අම්මට සිරි වැදුනා ඈ. දැක්කනේ ගන් ස්විච් එක. අර මං වදින්නේ නෙවෙයි බං ගහන්න ගියේ, මං ඔහේ නිකන් ආතට උස් උස් ගියේ. ගන් ස්විච් එක ගහපින්දද කොහෙද වැදුනා ඈ. උගේ ප්ලාවට පින් එකකින් ආවර. අඩෝ ඉතින් අම්මට සිරියක් මූ කොහෙන්ද බං මතුවෙන්නේ? උඹ බලපන් ටික වෙලාවකින් ආයෙ කොහේ හරි ඉඳී. අම්මට යකෝ ලැග් වෙන්න එපා බූරුවෝ. හරියට හරි උන් වැදුනා. අඩෝ මචං ඉතින් ලැග් වෙනවා ගහන්න බෑනේ කොල්ලෝ එහෙම ලැග් වුණාම. මට සිරි යකෝ ඔය ගේම් එක රිස්ටාර්ට් මගේ ෆෝන් එක රීස්ටාර්ට් කරන්න හිතෙනවා. අපි මැක් 10 ගහමුද? UMP යන්නේ බං. UMP පාරක් ගහලා බලමු. ඔය ඉතින් අම්මට වෙලාවට පැකරේ හම්බුණා. පැකර්. අයියෝ බං. අඩෝ ඔය හරියට හරි මචං ඌ ඉවරයි. මචං මූ ගෙරි බොටෙක්ද මන්ද බං? ඉමුත් දාමු ඉමුත් දාමු. යන ගමන් ඉමුත් දාන්න පුළුවන්ද උඹලා? කනේ කොල්ලෝ ඉතින් වැඩ උඹලට බෑනේ. මේ ලැග් වෙනවා මචං ඈ. හරි බං ඉතින් කොල්ලෝ ගැම්මෙන්. හෙඩ්ෂොට් ඔන්ලි කස්ටම් එකට ඇවිල්ලා මූ මිරිකනවන ගිරියා. දැක්කනේ මචං වැඩ. උඹට පුළුවන් ද මං මාත් එක්ක ගහන්න? හරියට හරි මචං ඔන්න ඌ ලයික් එක දෙමන්. අඩෝ උඹට බය වුණාද දන්නේ නෑ මචං. ඉතින් කොල්ලෝ ක්වික් එකනේ මචං. මේක වාසිය ඈ. ඒයිස්. මුඩ දදා ගහමුද බං මුඩ? මට රෝල් දෙයක් ඇදුණා මචං. අයියෝ මේක අර පින් එක නැද්ද බං? දැක්කනේ මචං ඉතින් ඉමෝට් දාලා ගහන්නේ මචං. හරියට හරි මචං කොල්ලෝ ගැමෙන්. අයියෝ දැන් නම් මේ එපා වෙනවා වගේ ලයින් එකක් එනවා බං. හරි මචං මං ඉතින් අපේක්ෂා කරපු ගානට මචං ඉතින් මේ වීඩියෝ රෙකෝඩ් කරගෙන යන්නේ. විනාඩි 20 විතර අදින්න තමයි හිටියේ මං. විනාඩි 20ක් විතර ගියේ නැති හින්දා තමයි මචං කස්ටම් එක ගාලා ගියේ නැති හින්දා තමයි ලෝන් නෝට් එකක් ගහන්නේ. අම්මට සිරි ඔන්න බලපන් දැන් ඌට. ඉවරයි. ඩෝෂි. වැඩි අයියකෝ ඒ අන්තිම මොහොතේ මං කෑවද? හරියට හරි මචං දුන්න ගැම්මෙන් කොල්ලෝ. හරි බං ඉතින් එළම ඔන්න එසේ මා ජයග්‍රහණය ලැබුවා. හරි බං ඉතින් අර කස්ටම් එක කෑවට මේක ජයග්‍රහණය කරා මචං ඉතින්. ලැග් වෙන සීන් එකකින් තමයි කස්ටම් එක කෑවේ. හරි බං ඉතින් උඹලට ලස්සන කස්ටම් එකක් ගේන්නම්. එහෙනම් කොල්ලෝ බං අදට සමුගන්න යන්නේ. කොල්ලෝ හැමෝම චැනල් එකත් එක්ක සෙට් වෙලා ඉන්න සබ්ස්ක්‍රයිබ් 200 ගන්න සබ් එක දෙන්න කොල්ලෝ ඉතින්. හරි බං ඉතින් අදට මං සමුගන්නවා හැමෝටම සුබ දවසක් පරිස්සමෙන් ඉඳලා ආදරේ ඔක්කොටම.